Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී මම ඔබට තවත් වචනයක් ඉදිරිපත් කරන්නයි සූදානම් වෙන්නේ. ever කියන වචනය. මේ වචනයත් දෛනික කතාබහේදී ඔබට බෙහෙවින් ප්‍රයෝජනවත් වෙයි. හොඳයි. අපි එහෙනම් අදත් වෙනද වගේම මේ පාඩම පටන් ගන්නට මත්තෙන් ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා පාඩම අවසන් වෙනකන් අහගෙන ඉන්න ඔබට ever කියන වචනේ යෙදෙන තවත් අවස්ථා ගණනාවක් ඉගෙන ගන්න මේ පාඩමෙන් අවස්ථාවක් ලැබෙයි. හොඳයි. අපි එහෙනම් එමු පාඩමට. Welcome to Jayatissa Athaudahetti YouTube channel. Ever. I have already done a lesson on ever and I thought of expanding on it. So, I am presenting this lesson to you. I hope you will improve your speech and writing by learning this. හොඳයි. I have already done. මම දැනටමත් කරලා තියෙනවා a lesson on ever. ever සම්බන්ධ පාඩමක්. And I thought මම හිතුවා of expanding on it. මම හිතුවා ඒක තවදුරටත් පුළුල් ලෙස උගන්වන්න. So, I'm presenting this lesson to you. ඒකින්දා මම මේ පාඩම ඔබට ඉදිරිපත් කරනවා. I hope you will improve your speech and writing by learning this. I hope මම බලාපොරොත්තු වෙනවා you will improve. ඔබ වර්ධනය කරගනී කියලා your speech ඔබේ කතන හැකියාව and writing ඒ වගේම ලිවීම by learning this. මෙය ඉගෙනගෙන. දැන් අපි බලමු ever යෙදෙන විවිධ අවස්ථා. Ever is used to give the following meanings in sentences. Ever කියන වචනය is used භාවිත කරනු ලබනවා to give දෙන්නට the following meanings in sentences. වාක්‍යවල පහත දැක්වෙන අර්ථයන් දෙන්න අපි මේ ever කියන වචනය භාවිත කරනවා. Used in questions, negatives and comparisons. ever කියන වචනය භාවිත කරනවා ප්‍රශ්නවලදී ඒ වගේම නැත අර්ථයේ වාක්‍යවලදී සහ සංසන්දනාර්ථයේදී. බලමු උදාහරණ වලින් මේ ඔබට වඩාත් පැහැදිලි වෙයි. Do you ever go to temple? Do you ever go to temple? ඔයා කවද හෝ පන්සල් ගිහිල්ලා තියෙනවද? මෙතෙන්දී මේ ප්‍රශ්නේ අහන්නේ අපි thinking this person never goes to temple. මේ පුද්ගලයා කවදාවත් පන්සල් ගිහිල්ලා නැතු ඇති කියලා හිතාගෙනයි අපි කෙනෙකුගෙන් අහන්නේ මේ විදිහේ ප්‍රශ්න. ඒක හොඳට මතක තියාගන්න. ඔබ කෙනෙකුගෙන් ප්‍රශ්නයක් අහනවා එයා මීට කලින් කවදාවත් පන්සල් ගිහිල්ලා නැතුව ඇති. එහෙම නැත්නම් මොනවා හරි ක්‍රියාවක් නොකර ඇති කියලා. අන්න එහෙම අහද්දී අපි ever කියන එක භාවිත කරනවා මේ විදිහට. Do you ever go to temple? ඔයා කවදා හෝ පන්සල් ගිහිල්ලා තියෙනවද කියන වගේ අදහසක් තමයි එන්නේ. ඔයා කවදා හරි පන්සලකට ගිහිල්ලා තියෙනවද? අහන්නේ මේ පුද්ගලයා පන්සල් යන්නේ නැති එක්කෙනෙක්ද කියලා. කවදා හරි පන්සල් යනවද කියන අදහසක්. Nothing ever makes him angry. Nothing ever makes him angry. කිසිවක් ඔහුව කිසි දිනක කෝපයකටපත් නොකරයි. Nothing කිසි දෙයක් නැහැ ever makes him angry. ඔහුව කිසිම දෙයකින් කෝපයටපත් වෙන්නේ නැහැ කවදාවත්. එහෙනම් මෙතෙන්දී අපි කියන්නේ ඔහු කිසි විටකත් කෝපයකටපත් වෙන්නේ නැහැ කියන එක. ඔහු කිසි විටකත් කෝපයටපත් නොවේ කියන එක තමයි මෙතන අදහස් කරන්නේ. Nothing ever makes him angry. Nothing කියන්නේ කිසි දෙයක් නැහැ. ever කවදාකවත් makes him angry. ඔහුව තරහටපත් කරන්නේ. එහෙනම් ඔහු කිසි විටකත් කෝපයටපත් වෙන්නේ නැහැ කියන අදහස තමයි එහි එන්නේ. It's warmer than ever today. It's warmer than ever today. එතකොට මෙතන අපි ගත්තේ comparison එක සංසන්දනාර්ථය. ඒ කියන්නේ කවදාවත් ඊතරම් අද තරම් උණුසුම් වෙලා නැහැ කියන එක. ඒ කියන්නේ අද වෙන කවරදාකටවත් වඩා උණුසුම් කියන එකයි. It's warmer than ever today.
අද වෙන කවරදාකටවත් අන් කවරදාකටවත් වඩා අද උණුසුම්. එතකොට අර warmer කියන සංසන්දනාර්ථය ඒ එක්කලා අපි යොදනවා ever කියන එකත් ever today. හොඳයි. දැන් අපි යමු ඊළඟ එකට. Used with if to say if at any time. if ever කියන එක. අපි මේ if ever කියලා භාවිත කරනවා ඕනෑම අවස්ථාවක කියලා පවසන්න. ඕනෑම අවස්ථාවකදී නම් කියලා කියන්න. ඒ කියන්නේ if සමග තමයි මේ ever කියන එක භාවිත වෙන්නේ. කවදාවත් නම් කියලා වගේ කියන්න. හොඳයි. අපි බලමු වාක්‍යවල යොදාගෙන. බලන්න පළවෙනි උදාහරණය. If ever you are in Colombo, come and see me. If ever you are in Colombo, come and see me. ඔබ කොළඹ ඉඳී නම් කවදා හරි ඇවිල්ලා මාව හම්බ වෙන්න. If ever you are in Colombo, come and see me. ඔයා කවදා හෝ කොළඹ ඇවිල්ලා ඉන්නවා නම් ඇවිල්ලා මාව හම්බෙන්න. ඒ කියන්නේ ඔබ you come to Colombo rarely, so see me on those rare occasions. ඔබ එහෙම ආපු අවස්ථාවක කලාතුරකින් හරි එහෙම ආපුවාම අන්න ඒ වගේ දුර්ලභ අවස්ථාවලදී ඇවිල්ලා මාවත් හම්බ වෙන්න කියන අදහස. එතකොට කෙනෙක් ඉන්නවා එයා කොළඹ ඉන්නේ කලාතුරකින්. ඉතින් ඒකින්ද ඒ වගේ දුර්ලභ අවස්ථාවකදී ආවොත් එම ඇවිල්ලා මාව හම්බ වෙන්න කියද්දී හරියටම ඉංග්‍රීසි එක කියන්නේ කොහමද? If ever you are in Colombo, come and see me. In comparison, whenever you are in Colombo. මාව බලන්න එන්නකෝ කොයි වෙලාවක හරි කොළඹ හිටියොත්. means see me whenever you are in Colombo. That means your visits are more often. So see me each time it happens. ඉතින් ඒකින්ද කොළඹ ආවොත් කොයි වෙලාවක හරි මාවත් ඇවිල්ලා හම්බ වෙන්න කියන එක. ඒ if ever කියන එකත් whenever කියන එකත් බොහෝ දුරට සාපේක්ෂව සමාන අදහසක් ගෙන දෙනවා. මේ බලන්න ඊළඟ අවස්ථාව. If ever I marry, it will be to a rich girl. If ever I marry, it will be to a rich girl. මොකද මේ කියන්නේ? මම කවදා හරි විවාහ වුණොත් ඒ ඉතින් ධනවත් ගෑනු ළමයෙක් එක්කලා තමයි. If ever I marry, it will be to a rich girl. මම කවදා හරි විවාහ වුණොත් ඒ ධනවත් ගෑනු ළමයෙකු එක්කලා තමයි කියලා කියන්නේ එහෙමයි. ඉතින් ඔන්න if යෙදෙන තවත් අවස්ථාවක් ගත්තේ අපි if ever කියන එක. Used with since to give the meaning began something in the past and continues. Ever since. Used with since to give the meaning began sometime in the past and continued. Ever since. එතකොට since එක ever සමග අපි යොදා ගන්නවා. මොකක් කියන්නද? මෙන්න මේ අදහස දෙන්න. අතීතයේ යම් කාලයකදී පටන් අරගෙන දිගටම කෙරුණ බවක් කියන්න. කෙරීගෙන ආ බවක් කියන්න ever since කියලා යොදා ගන්නවා. මේ බලන්න. He came here on a holiday and decided to live here ever since. He came ඔහු ආවා. here මෙහි. ඔහු මෙහි පැමුණුණා on a holiday නිවාඩුවක් ගත කරන්න. and decided එහෙම ඇවිල්ලා තීරණය කළා to live here ever since. අන්න එදා ඉඳලම මෙහි ජීවත් වෙන්න එයා තීරණය කළා. මේ තවත් උදාහරණයක්. Ever since I got a job, I have not asked my parents for money. Ever since කියන්නේ දා ඉඳලා. Ever since I got a job, මට රස්සාවක් ලැබිච්ච දා ඉඳලා I have not asked my parents for money. මම මගේ දෙමව්පියන්ගෙන් සල්ලි ඉල්ලලා නැහැ. මට රැකියාවක් ලැබුණු දා සිට මම මගේ දෙමව්පියන්ගෙන් මුදල් ඉල්ලගෙන නැහැ. Ever since I got a job, I have not asked my parents for money. Used with what, when, where, who, whom and how. බලමු. මේ වචන what කියන වචනය, when කියන වචනය, where ඒ වගේම who, whom සහ how කියන වචන සමගත් අපි යොදා ගන්නවා ever මේ විදිහට.
බලමු. ඒ කියන්නේ whatever, whenever, wherever, whoever, whomever and however. බලමු අපි. මේ උදාහරණ ටිකෙන් එයත් පැහැදිලි කරගන්න. He came home with whatever food he could buy. He came home with whatever food he could buy. ඔහු නිවසට පැමිණියා ඔහුට මිලදී ගත හැකි ඕනම ආහාරයක් අරගෙන. මොනවද ඔහුට හම්බුනේ ආහාර? ඒ ඕනම එකක් අරගෙන ඔහු ගෙදරට ආවා. He came home, ඔහු ගෙදර ආවා, with අරගෙන whatever food he could buy. ඔහුට ගන්න පුළුවන් වෙච්ච මොනවා හෝ ආහාර අරගෙන ඔහු ගෙදර ආවා. He came home with whatever food he could buy. ඊළඟ එක බලන්න. He comes home whenever he gets a chance. He comes home whenever he gets a chance. ඔහුට අවස්ථාවක් ලැබෙන සෑම විටකම ඔහු නිවසට පැමිණේ. ඊළඟ එක. She takes an umbrella wherever she goes. She takes an umbrella wherever she goes. ඇය කොහේ ගියත් කුඩයක් රැගෙන යයි. ඇය කොහේ ගියත් කුඩයක් රැගෙන යයි. Next one. ඊළඟ එක බලන්න. Whoever කියන එක. Whoever comes early gets petrol. කවුද එන්නේ ඉස්සෙල්ලා ඔහුට පෙට්‍රල් ලැබෙනවා. කලින් එන කෙනාට පෙට්‍රල් ලැබෙනවා කියන එක. Whoever comes early gets petrol. වේලාසනින් එන්නේ කවුද? එයාට පෙට්‍රල් ලැබෙනවා. කලින් එන කෙනාට පෙට්‍රල් ලැබෙනවා කියන එක. ඒතකොට කියන්නේ කොහමද? Whoever comes early gets petrol. මේ බලන්න තවත් උදාහරණයක්. Give it to whomever you like. Give it to whomever you like. This is the word whoever used in objective case, that is after the verb in a sentence. ඒ කියන්නේ වාක්‍යයක ක්‍රියාවට පසුව මේක කර්ම විභක්තියෙන් යෙදෙන අවස්ථාවක්. whoever එකම whomever කියලා යෙදෙන අවස්ථාවක්. This is the word whoever used in objective case, that is after the verb in a sentence. බලමු උදාහරණය. Give it to whomever you like. Give it to whomever you like. ඔබ කැමති කෙනෙකුට ඒක දෙන්න. Give it to whomever you like. ඔයා කැමති කෙනෙකුට ඒක දෙන්න. ඊළඟ එක බලන්න. I will get petrol today, however difficult it may be. I will get petrol today. මට අද පෙට්‍රල් ලැබෙනවා. However difficult it may be. ඒක කොච්චර අමාරු වුණත්. කොච්චර අමාරු වුණත් මට අද පෙට්‍රල් ලැබෙනවා කියලා කියන්නේ එහෙමයි. කොච්චර අමාරු වුණත් මට අද පෙට්‍රල් ලැබෙනවා. I will get petrol today, however difficult it may be. ඒක කොච්චර අමාරු නම් මට අද පෙට්‍රල් ලැබෙනවා. Note, you never say why ever. ඔන්න හොඳට මතකයේ තියාගන්න කවදාවත් අපි why ever කියලා යොදන්නේ නැහැ. why ever කියන්නේ ඔබ කිසි විටකත් why ever කියලා එහෙම යොදාගන්නේ නැහැ කියලා මතක තියාගන්න. Used with never to give more importance to the word never ever. Used with never to give more importance to that word never ever. ඒ කියන්නේ ඒ වචනයට වැඩි ශක්තියක් ලබා දෙන්න. වැඩි වැදගත්කමක් ලබා දෙන්න never සමගත් යොදනවා. මේ බලන්න උදාහරණ. I failed that exam, so I'll never ever sit for it again. මම failed that exam. ඒ විභාගේ අසමත් වුණා. I failed that exam. මම ඒ විභාගේ අසමත් වුණා. So I'll never ever sit for it again. So I never ever sit for it again. ඒ නිසා මම ආයේ කවදාවත් ඒ වෙනුවෙන් වාඩි වෙන්නේ නැහැ. never ever දෙකම දාපුවම ආයේ කවදාවත් ඒක කරන්නේ නැහැ කියන්න අපි යොදා ගන්නවා. අර වැඩි බරක්, වැඩි වැදගත්කමක් ලබා දෙන්න. I failed that exam, so I'll never ever sit for it again. I failed that exam, so I'll never ever sit for it again. මම විභාගයේ අසමත් වුණා. ඒ නිසා මම ආයේ කවදාවත් ඒ වෙනුවෙන් වාඩි වෙන්නේ නැහැ. She will never ever marry him. She will never ever marry him. ඇය කවදාවත් ඔහු විවාහ කරගන්නේ නැහැ. She will never ever marry him.
ඇය කවදාවත් ඔහු විවාහ කරගන්නේ නැහැ. හොඳයි. ඒ තවත් අවස්ථාවක් ever never දෙක එකට යෙදෙන. Used when ending very personal letters, especially between spouses and lovers. එතකොට අපි විශේෂයෙන්ම අඹුසැමියන් සහ පෙම්වතුන් අතර spouses කියන අඹුසැමියෝ and ඒ වගේම lovers පෙම්වතුන් අතර ඊටාම පෞද්ගලික ලිපි අවසන් කිරීමේදී මේ භාවිත වෙනවා yours ever කියලා. එහෙනම් ගොඩක් වෙලාවට informal letter එකක් ලියද්දි ඒ කියන්නේ තමන්ගේ බිරිඳට සැමියාට ඒ වගේම ආදරවන්තයාට හෝ ආදරවන්තියට ලියද්දි ඒ වගේ ලිපියක් අවසන් කරන්න පුළුවන් මේ විදිහට yours ever. දැකලා ඇති ලිපි ලියද්දි yours ever. ever කියන්නේ හැමදාම සදාතනික හැමදාම. ඔයාට හැමදාම ආදරේ කියන වගේ ඔයාට හැමදාම ආදරේ අහවලා. yours ever. එහෙම නැත්නම් ඒක වචන දෙක මාරු කරලා මෙහෙමත් ලියන්න පුළුවන් ever yours. ලියුම ලියලා ඉවර වෙලා මේක ෆ්‍රෙන්ඩ්ලි ලෙටර් එකක් හොඳට මතක තියාගන්න. ever yours. සෑමදාටම ඔබගේ කියලා යටින් අත්සන් කරනවා. එතකොට මේ තවත් ever යෙදෙන අවස්ථාවක් ලිපියක් ලියදී ඒකයි මම කිව්වේ speech and writing කියලා. ලිපියක් ලියද්දී ඔබේ ඊටාම හිතවත් කෙනෙකුට නම් ලියන්නේ informal letter එකක් නම් yours ever කියලා දාලා අවසන් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ever yours කියලා අවසන් කරන්නත් පුළුවන්. හොඳයි එහෙමනම් ඔන්න අද දවසේ මම ඔබට ඉදිරිපත් කළේ ever කියන වචනේ දෙන තවත් විශේෂ අවස්ථා කීපයක්. මේවත් ඔබේ දැනුමට එකතු කරගන්න. ඒ වගේම ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න, like එකකුත් දාන්න. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා උනත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. ඉතින් අදට සමුගන්නවා ආයෙත් දවසක ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck.